එසැනින් තොරතුරු නිවැරදිව දැන්ම දැනගන්න අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර තබා ගන්න. මෙන්න දැන් ලැබුණු ඉතා කනගාටුදායක පුවතක්. පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ සිංහල අධ්‍යයන අංශයේ හිටපු ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය අත්තනායක එම් හේරත් මහතා මීට සුළු මොහොතකට පෙර අභාව ප්‍රාප්ත වී තිබෙනවා. මෙලෙස අභාව ප්‍රාප්ත වී ඇත්තේ පැවති අසනීප තත්ත්වයක් හේතුවෙන් ඔහු කලක් රෝහල්ගතව ප්‍රතිකාර ලබමින් සිටි පසුබිමකයි. මේ පිළිබඳව දැඩි ශෝකය පළ කරමින් ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදී හරේන්ද්‍ර ජයලාල් මහතා සිය නිල ෆේස්බුක් ගිණුම තුළ මෙලෙස සටහනක්ද යොමු කර තිබුණා. උපුටා ගැනීම. නිවන් සුව ආදරණීය ගුරුතුමනි. පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ හිටපු ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය ස්වර්ණවාහිනියේ අමා දහර ස්වාධීන රූපවාහිනියේ දොරමඩලාව ඇතුළු වැඩසටහන් රැසකට ආරාධිත විද්වත් සම්පත්දායකත්වය ලබා දුන් ප්‍රවීණ දේශක අත්තනායක එම් හේරත් මැතිතුන් අභාව ප්‍රාප්ත විය. එතුමාට උතුම් නිවන් සුව හිමි වේවා.